මගෙන් දැන් ගොඩක් දෙනෙක් අහපු දෙයක් තමයි මියුරු අපි රෂ්‍යාවල කොරෝනා වෛරස් අප්ඩේට් එකක් දෙමු කියන එක. මොකද ලංකාවේ ඉන්න රෂ්‍යා ගැන දැනගන්න ඕන කට්ටියට අප්ඩේට්ස් යන්නේ නැහැ. ඒක හේතුව තමයි මෙහි තියෙන ගොඩක් නිවුස් තියෙන්නේ රෂ්‍යා වලින්. ඒතකොට ඒගොල්ලන්ට ඒවා තේරෙන්නේ නැහැ. ඒතකොට මෙහි ඉන්න ළමයින්ගේ අම්මලා තාත්තලා උනා ගොඩක් worry වෙනවා. ඒගොල්ලන්ට නිවුස් එකක් ඉන්නේ නැති හින්දා. ඉතින් මං හිතුවා අද වීඩියෝ එකක් කරන්න රෂ්‍යාවල මේ වෙනකොට සිටුේෂන් එක මොකක්ද කියන එක කියන්න. එතකොට මම මේ කතා කරන්නේ මාර්තු 30. වැඩියෙන් තියෙන ලොකු හොස්පිටල් එකක් මොස්කෝව වල හදනවා COVID-19 වෙනුවෙන්ම. ඊට පස්සේ මේගොල්ලන් හොට්ලයින් කන්සල්ටේෂන් පටන් ගෙන තියෙනවා කොරෝනා වෛරස් ඉන්න පේෂන්ට්ස්ලා ඉන්න ස්ටේට්ස් වලට. ඒ වගේම තමයි කියන්න ඕන අපි දන්න දෙයක් තමයි දැන් ඕනම රටක මේගොල්ලන් ෆස්ට් ප්‍රයොරිටි දෙන්නේ ඒගොල්ලන්ගේ රටේ මිනිස්සු. ඉතින් අපි ඒගොල්ලන්ගේ රටේ මිනිස්සු නෙවෙයි අපි වෙන ජාතියක්. ඒ හින්දා අපි හැමතිස්සෙම ඔළුව තියාගන්න ඕන දෙයක් තමයි මොනවා හරි දෙයක් සිද්ධ වුණොත් මේගොල්ලන් ප්‍රයොරිටි එක දෙන්නේ රෂියන්ස්ලට. ඒ හින්දා පුළුවන් තරම් මේ දේ වැරදෙන්නේ නැතුව ඉන්න උත්සාහ කරන්න ඕන. ඒතර මේ තියෙන සිටුේෂන් එකත් එක්ක ගත්තොත් ඉස්සරහට රෂියාවත් ඉටලි වගේ වෙන්න පුළුවන් මොකද තියෙන දේශගුණයත් එක්ක. මෙහි දැන් තාම තියෙන වින්ටර් එක. වින්ටර් එක ඉවර වෙලා නැහැ. ඒකට ඒ හින්දා අපි ගොඩක් සැලකිලිමත් වෙන්න ඕන මේ රෂියා ගැන. දැන් දේශගුණේ හැම දෙයක්ම පැත්තකට දාලා දැන් මෙහි මිනිස්සුන්ගේ හැසිරීම ගත්තොත් අපි මාස්ක් එකක් දාගෙන එළියට යනකොට මේ මිනිස්සු අපි දිහා බලලා hina වෙනවා. මේ මිනිස්සුන්ට කිසිම ගාණක් නැහැ මේ කොරෝනා වෛරස් එක ගැන. මම පෞද්ගලිකව දෙන්නෙක් තුන් දෙනෙක්ගෙන් අහලා බැලුවා මොකද මේ කොරෝනා වෛරස් කේස් එක ගැන හිතන්නේ කියලා. ඒගොල්ලන් ඒ ගැන කිසිම අයිඩියා එකක් නැහැ. ඒගොල්ලන් හිතන්නේ මේක නිකම්ම ෆ්ලූ එකක් කියලා. අද වෙනකොටත් මෙහි රෂියන් මිනිස්සු හිතන්නේ මේක සාමාන්‍ය විදිහේ ෆ්ලූ එකක් කියලා. අපි විතරක් ආරක්ෂා වුණාට හරියන්නේ නැහැ. මේ රෂියන්ස්ලා මේ විදිහට මේ ගැන හිතන හින්දා අපේ හොස්ටල් එකේ ළමයින්ට උනත් මේ කොරෝනා වෛරස් එන්න පුළුවන්. හදිස්සියවත් එක ළමයෙක්ට මේ වෛරස් එක හැදුනොත් මුළු හොස්ටල් එකේ ඉන්න හැම ළමයෙක්ටම මේක බෝ වෙන්න පුළුවන්. මොකද අපි ඉන්න හොස්ටල් ඔයගොල්ලන්ට මම ඉස්සෙල්ලා කියලා තියෙනවා වගේ කොමන් හොස්ටල්ස් තියෙන්නේ. කොමන් හොස්ටල්ස් ඒ කියන්නේ කොමන් කිචන්, කොමන් බාත්රූම් තියෙන්නේ. හැම ගොඩක් ෆ්ලෝ එකේම කට්ටිය යූස් කරන්නේ එක කිචන් එකක්, එක බාත්රූම් එකක්. ඒතර එක ළමයෙක් හිටියොත් අනිත් ඔක්කොම ළමයි මේක වැළඳෙනවා. අපේ ළමයි කවුරුත් එළියට යන්නේ නැහැ. විශේෂ අවස්ථාවක් හැරෙන්න. ඒ වුණාට එළියට ගියොත් ඔයගොල්ලන්ට පේනවා එළියට ගියොත් රෂියන්ස්ලා වෙනදා වගේම කිසිම ප්‍රශ්නයක් නැතුව එළිය ඇවිදිනවා. ඒ අතින් ලංකාවේ මිනිස්සු ඔයගොල්ලන්ට තේරෙන්න ඕන ලංකාවේ මිනිස්සු ගොඩක් 1000 සම්බතක් කියලා. අනිත් එක තමයි ලංකාවේ රජයත් මාර විදියට මේ කොරෝනා වෛරස් කේස් එක ලංකාවෙන් තුරන් කරන්න ලොකුවට කැප වෙනවා. ඉතින් ඒකින්ද ඔයගොල්ලන් මට ඉල්ලන් තියෙන දැන් ලංකාවේ ඉන්න මිනිස්සු විදියට ඔයගොල්ලන් ලංකාවේ රජයට ෆුල් සපෝට් එක දෙන්න. ඒ වගේ රජයක් ලබන්න අපි අතන පින් කරලා තියෙනවා. ඉතින් මට දැන් ඔයගොල්ලන්ට මම කිව්වා අප්ඩේට් එක කොහොමද කියලා. දවසින් දවස රෂ්‍යාවල වැඩි වෙනවා.
මට හිතෙන්නේ අනිවාර්යෙන් සතියක් විතර යනකොට ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන් රෂ්‍යා මේ යන විදිහට කිව්වොත්. ඒකයි මම මේ හදිසි වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න කිව්වේ. නැත්තම් සති ගානක් කියලා මම වීඩියෝ එකක් කරෙත් නැහැ. අප්ඩේට් එකක් දෙන්න හිතුවේ මේ යන සිටුේෂන් එක දැකලා. ඔයගොල්ලන්ට මේ ප්‍රස්තාරයනුත් පේනවා කොහොමද වැඩිලා තියෙන්නේ මේ රෂියන් කේසස් කොරෝනා වෛරස් එක සම්බන්ධව. ඊට පස්සේ මම අවසාන වශයෙන් මට දැන් මගේ යාළුවෝ මෙහි ඉන්න ඉගෙන ගන්න ළමයි මගෙන් ඉල්ලුව දෙයක් තමයි මියුරු වීඩියෝ එකක් කරනවා නම් මෙන්න මේ දේවල් කියන්න කියලා. ඒගොල්ලෝ මගෙන් ඉල්ලුවා රෂියන් එම්බසි එකට වෙනදා වගේම ඒගොල්ලන් අපිට ගොඩක් උදව් කරනවා. ඒ වගේම ඉස්සරහට අපි ගැන බලන්න. අනිත් එක තමයි අපි මෙහෙට එක්කගෙන ආපු ආයතන ඒ වෙනදා වගේම අපිට මේ සිටුේෂන් එකේදී උදව් කරන්න කියලා ඒගොල්ලන් ඉල්ලනවා. අපි හිතනවා ඒගොල්ලන් අපිට වෙනදා වගේම උදව් කරයි කියලා. ඒ හින්දා මට කියන්න තියෙන්නේ මෙහි ඉන්න ළමයින්ට රෂියාවල ඉන්න හැම ඩිස්ට්‍රික්ට් එකේම, ඒ කියන්නේ හැම රීජන් එකේම මොස්කෝව්, ටේර් අනිත් හැම ස්ටේට් එකේම ඉන්න ළමයින්ට ගොඩක් පරිස්සම් වෙන්න, ලංකාවටත් වඩා පරිස්සම් වෙන්න ඕන. මොකද මෙහි තාම ලංකාව තරම් ප්‍රිකෝෂන්ස් අරගෙන නැහැ මේක තුරන් කරන්න. ඉතින් අපි ගොඩක් සැලකිලිමත් වෙන්න ඕන. හොස්ටල්ස් වලින් යන්න මෙපා ඊට. මමත් ගොඩක් මහන්සි වුණා මෙහි නැති කට්ටියට අර ගෙදරදීම කොහොමද හෑන්ඩ් සැනිටයිසර් එක හදන්නේ, ගෙදරින් කොහොමද මාස්ක් එකක් හදන්නේ, ගොඩක් කොහොමද ප්‍රිකෝෂන්ස් ගන්න කියන එක මම ගොඩක් වීඩියෝස් වලින් කරා. මේ විදිහට ඔයගොල්ලන් මේ වීඩියෝස් හැම වීඩියෝස්ම බලලා ඔයගොල්ලන් ඒක ප්‍රිකෝෂන්ස් ඇති කරගන්න. මම මේ කිව්ව දේවල් වල මොකක් හරි වැරද්දක් හරි මොකක් හරි නොතේරෙන තැනක් හරි තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. මෙහි ඉන්න ස්ටුඩන්ට්ස් ලාම කමන්නේ කමෙන්ට් කරලා මම කියන දේවල් වැරදි නම් කියන්න. ඒතර අපිට දැනගන්න පුළුවන් මොකද්ද මේ වෙලා තියෙන තත්ත්වය. එතකොට මම අවසාන වශයෙන් කියන්න කැමති contact Sri Lanka කියලා වෙබ් පෝර්ටල් එකක් හදලා තියෙනවා මිනිස්ට්‍රි එකකින් මම හිතන්නේ. ඒතකොට ඒකට රුසියාව විතරක් නෙවෙයි ලංකාවෙන් පිට ඉගෙන ගන්න වැඩ කරන හැමෝම තමන්ගේ ඩීටේල්ස් දෙන්න මේ වෙබ්සයිට් එකට. හොරාට ගිහිල්ලා හොරාට වෙන රටකට ගිහිල්ලා හිටියත් කමන්නේ. ඒගොල්ලන් මේ අවස්ථාවේදී ඒ දේවල් ගැන සලකන්නේ නැහැ. කොරෝනා වෛරස් කේස් එක ගැන විතරයි සලකන්නේ. හොරාට වෙන රටකට ගිහිල්ලා ඉන්නවා නම් හරි කමක් නැහැ. ඒකට රෙජිස්ටර් වෙන්න. එතකොට ඔයගොල්ලන් ඉන්නවා කියලා වෙන රටකට ඒගොල්ලන්ට ඩීටේල්ස් යනවා. එතකොට ඒගොල්ලන්ට ඔයගොල්ලන් ලංකාවට කවදා හරි ගෙන්න ගන්න ඕන වුණොත් අනිවාර්යෙන් ඒක වැදගත් වෙනවා. අනිත් එක එම්බසි එකකිනුත් ගොඩක් දාලා තිබ්බා මේ පෝස්ට් දෙක තුනක්ම දාලා තිබ්බා. ඔයගොල්ලන්ගේ ඩීටේල්ස් එම්බසි එකට දෙන්න කියලා රෂියාවට. එතකොට ඒ ගැන ඒගොල්ලන්ට උදව් කරන්න ඒගොල්ලන්ට දීලා දීලා ඔයගොල්ලන් උදව් කරන්න. ඒක වැදගත්. ඒගොල්ලන් ලංකාවට යනකොට උනත් ඉතින් මේ දේවල් හැම දෙයක් ගැනම සැලකිලිමත් වෙලා අපි මේ දවස් ටිකේ අපේ මව්බිමටයි අපි ගැන හිතලා සහ අපි ගෙවල් ගැන හිතලා අපි උපරිම සහයෝගයක් ලබා දෙමු මේ හැම දිනාටම. අංක එක තමයි අපි නිවැරදිව ප්‍රිකෝෂන්ස් අරගෙන මේ ලීඩේ අපිට බෝ කරන්නේ නැතුව ඉමු. අනිත් එක තමයි අපෙන් අනිත් අයට බෝ වෙන්නේ නැතුව ඉමු. මට ඒ දේ තමයි කියන්නුනේ. මේ වීඩියෝ එක ඔයගොල්ලන් බලනකොට ගොඩක් thank you. අනිත් එක මම කියන කැමති මේක පුළුවන් නම් share කරන්න. අනිත් මේ විශේෂයෙන්ම ලංකාවේ ඉන්න රුසියාව ගැන දැනගන්න ඕන කට්ටිය ගොඩක් ඇති. අම්මලා තාත්තලා ඒ කට්ටියට මේ ඩීටේල්ස් යවන්න ඕනේ. ඉතින් මේක share කරන්න. අපි මම හිතන්නේ තවත් දවසකින් අපි හම්බ වෙන්න ඕනේ කියලා මේ රෂියන් කොරෝනා වෛරස් කේස් එක ගැන කියන්න. අපි බලමු ඉස්සරහට මොකක් වෙයිද කියලා. thank you ඔයගොල්ලෝ මේ වීඩියෝ බලුවට.